ඉතින් guys Adobe Premiere Pro සිංහලෙන් කියන playlist එකේ තවත් එක වීඩියෝ එකක් තමයි ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ Adobe Premiere Pro අපේ interface එකේ තියෙන effect control කියන අපේ interface එකේ වැදගත්ම panel එක ගැන. ඉතින් වැඩි කතා කරන්න යන්නේ අපි ඉක්මනටම බලමු මොන විදිහටද අපිට effect control එක හරහා අපේ වීඩියෝ editing එකට මොන විදිහේ දේවල් ටිකක්ද එකතු කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මූලික වශයෙන් effect control panel එක කියන්නේ මෙන්න මේ panel එක. මෙන්න මේ panel එක තමයි effect control panel එක කියලා කියන්නේ. ඉතින් ඕගොල්ලන්ගේ screen එක ඇතුලේ මේ වෙනකොටත් effect control කියන මේ panel එක නැත්තම් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ අපි වෙනද වගේම කරන විදිහටම මෙන්න මේ උඩ තියෙන tabs වලින් මෙන්න මේ window කියන tab එකට යන්න ගියාට පස්සේ ඕගොල්ලන්ට පල්ලෙහින් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතනින් effect controls කියලා අපේ effect control එක enable කරන්න පුළුවන් option එක. ඉතින් effect control එක උඩ click කරාම ඕගොල්ලන්ට ලේසියෙන්ම effect control එක ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඕගොල්ලෝ shift එක ඕගොල්ලන්ගේ keyboard එකේ number 5 press කරාමත් ඕගොල්ලන්ගේ screen එක ඇතුළේ effect control එක නැත්තම් ලේසියෙන්ම screen එක ඇතුළට add කරගන්න පුළුවන් වෙනවා. හරි. ඊට පස්සේ අපේ timeline එක තියෙනවා. අපි timeline එකට ඉස්සල්ලාම මේ දේවල් ගැන කතා කරන්න කලින් මම මගේ project bin එකේ තියෙන videos වලින් එකක් මෙන්න මේ විදිහට timeline එකට add කරගන්නවා. මෙන්න මේ effect control එක ගැන කතා කරන්න කලින්. ඉතින් මම මෙන්න මේ විදිහේ video clip එකක් තමයි මෙතනදී add කරගෙන තියෙන්නේ මගේ timeline එකට. ඕගොල්ලන්ට මෙතනදී effect control කියන panel එක use කරන්න පුළුවන් වෙනවා photos වලට, videos වලට සහ text වලට වගේ දේවල් වලට මේ effect control එක through ඔයාලට ඕන කරන විදිහට දේවල් ටික වෙනස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි ඉස්සරහදී කතා කරමු මොන විදිහටද මේ දේවල් සිද්ධ කරගන්නේ කියලා. ඒ වගේම තමයි හිතන්න ඕගොල්ලන්ගේ ටයිම්ලයින් එක ඇතුලේ මෙන්න මේ විදිහට වීඩියෝ ක්ලිප්ස් කිහිපයක්ම තියෙනවා කියලා. ඉතින් ඕගොල්ලෝ මෙතනදී වීඩියෝ ක්ලිප්ස් ගොඩක් තියෙද්දි ඕගොල්ලන්ට මෙන්න මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එක හරහා කන්ට්‍රෝල් කරගන්න ඕන ක්ලිප් එක ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට ඔයාලගේ සිලෙක්ෂන් ටූල් එකෙන් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙන්න මෙතනදී ඉෆෙක්ට් කන්ට්‍රෝලින් පැනල් එකට අදාළ දේවල් ටික මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා ඒ වීඩියෝ ක්ලිප් එකට අදාළව. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ප්ලේ හෙඩ් එකේ වීඩියෝ ක්ලිප් එක උඩට අරන් එන්න. එතකොට අපිට මෙන්න මෙතනදී අපේ මොනිටර් එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා අපි ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකෙන් දේවල් වෙනස් කරද්දි ඒක මොන විදිහටද වෙන්නේ කියලා. ඒ වගේම තමයි මම මතක් කරනවා මම මේ කරන්නේ Adobe Premiere Pro සිංහලෙන් කියන ප්ලේලිස්ට් එකේ 5 වෙනි වීඩියෝ එක. ඉතින් ඕගොල්ලෝ කවුරු හරි මගේ ඉතුරු වීඩියෝස් 4 බැලුවේ නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ දැන් ඕගොල්ලන්ගේ ස්ක්‍රීන් එකේ දකුණු අත පැත්තේ උඩින් යන කාඩ් එක ක්ලික් කරත් ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා මගේ ප්ලේලිස්ට් එකේ පළවෙනි වීඩියෝ එකේ ඉඳන් මේ වීඩියෝ එක වෙනකන් දිගටම බලන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් මගේ ටයිම්ලයින් එක ඇතුළට ඇඩ් කරගෙන තියෙනවා සහ මම මේක මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ වීඩියෝ ක්ලිප් එක උඩට මම ප්ලේ හෙඩ් එක අරන් එනවා. අරන් ආවට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි අපේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් පැනල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕගොල්ලෝ වීඩියෝ එඩිට් එක කරද්දී ඕගොල්ලන්ට සෑහෙන දේවල් ටිකක් ඕගොල්ලන්ගේ ක්‍රියේටිවිටි එකත් එක්ක මෙන්න මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් පැනල් එක through වෙනස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙතනදී මට මේ පොඩ්ඩක් මෙන්න මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එක ඕගොල්ලන්ට මැක්සිමයිස් කරලා පෙන්වන්න ඕන හින්දා මම මෙන්න මේ පැනල් ටික මෙන්න මේ විදිහට රිමූව් කරගන්නවා මගේ ස්ක්‍රීන් එක ඇතුලෙන්. ඉතින් මෙතනදී අපේ අනවශ්‍ය පැනල්ස් ටික රිමූව් කරගත්තට පස්සේ මගේ ස්ක්‍රීන් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා ප්‍රොජෙක්ට් පැනල් එක, ඉෆෙක්ට් කන්ට්‍රෝලින් පැනල් එක, ප්‍රෝග්‍රෑම් මොනිටර් එක සහ අපේ ටයිම්ලයින් සෙක්ෂන් එක. ඉතින් මෙතනදී මට ලේසියෙන්ම ඕගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්න පුළුවන් ඉෆෙක්ට් කන්ට්‍රෝල් එක ඇතුලේ මොන විදිහටද දේවල් සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මූලික වශයෙන් අපේ වීඩියෝ එකට අදාළව අපි ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකට ගියාට පස්සේ අපිට මූලික වශයෙන් වීඩියෝ වලට වීඩියෝ ඉෆෙක්ට් සහ ඔඩියෝ වලට ඔඩියෝ ඉෆෙක්ට් විදිහට ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකේ සෙක්ෂන් දෙකකට තමයි වෙන් වෙලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මම මූලික වශයෙන් කතා කරන්නේ වීඩියෝ වලට අදාළ ඉෆෙක්ට් කන්ට්‍රෝලින් කොහොමද අපි හදාගන්නේ කියලා. ඉතින් බොයිස් අපිට මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකේ මේන්ලි මෙන්න මේ පොසිෂන් කියන ඔප්ෂන් එක හරහා අපිට පුළුවන්කම තියෙනවා මෙන්න මේ නම්බර්ස් ටික පොඩ්ඩක් එහාට මෙහාට චේන්ජ් කරගෙන අපිට පුළුවන්කම තියෙනවා අපේ වීඩියෝ එකේ තියෙන පොසිෂන් එක තිරස් අතර වගේම සිරස් අතර වෙනස් කරගන්න. ඉතින් මෙන්න මේ පොසිෂන් යටතේ පළවෙනියටම තියෙන මෙන්න මේ නම්බර් එක පොඩ්ඩක් වැඩි අගයකට මේ විදිහට අරන් ආවොත් ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඕගොල්ලන්ගේ වීඩියෝ එක ප්‍රෝග්‍රෑම් මොනිටර් එකෙන් මෙන්න මේ විදිහට දකුණු අත පැත්තට
මෙන්න මේ විදිහට මූ කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ අපි කරපු වැඩි කරපු වගේ අපි පොඩ්ඩක් මේ විදිහට ඕගොල්ලන්ගේ මවුස් පොයින්ට් එක ක්ලික් කරලා පොඩ්ඩක් මේ විදිහට වම් අත පැත්තට අරන් ආවොත් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පුළුවන් ඒක වම් අත පැත්තට මෙන්න මේ විදිහට මූ කරගන්න. ඉතින් මෙන්න මේ දේවල් ටික කරද්දි ප්‍රධාන වශයෙන් ඕගොල්ලන්ට අවශ්‍ය කරන වීඩියෝ එක ඕගොල්ලෝ සිලෙක්ට් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම ඕගොල්ලන්ගේ ටයිම්ලයින් එකේ ප්ලේ හෙඩ් එක ඒ අදාළ කරන වීඩියෝ එකේ තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට මේ ප්‍රෝග්‍රෑම් මොනිටර් එකේ අපි කරන චේන්ජස් ටික ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් අපිට ඊට එහායින් තියෙනවා තවත් නම්බරයක්. ඉතින් මේ නම්බර එකත් ඕගොල්ලන්ට පුළුවන් මවුස් පොයින්ට් එක ක්ලික් කරලා එහාට මෙහාට මූව් කරලා හරි මෙන්න මේ විදිහට මවුස් පොයින්ට් එක ක්ලික් කරලා මෙන්න මේ හයිලයිට් වුණා නම්බර්ස් ටික මෙන්න මේ නම්බර්ස් ටික ඕගොල්ලන්ට පුළුවන් ඔයාලට ඕන කරන අගයකට මෙන්න මේ විදිහට කීබෝඩ් එකකින් ටයිප් කරලා එන්ටර් කරගන්න. එතකොටත් අපි එතන ටයිප් කරපු නම්බර් එකට අදාළව අපේ මෙතන ස්ක්‍රීන් එකේ තියෙන පොසිෂන් එක චේන්ජ් වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී මෙන්න මේ 270 කියන අගය අපි පොඩ්ඩක් වැඩි කරගත්තොත් පුළුවන්කම හම්බෙනවා මෙන්න මේ ප්‍රෝග්‍රෑම් මොනිටර් එකෙන් අපේ වීඩියෝ එක මෙන්න මේ විදිහට පාත් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේ අගය අපි මේ පැත්තට වම් අත පැත්තට මෙන්න මේ විදිහට මූව් කරගත්තොත් අපිට පුළුවන්කම තියෙනවා අපිට ඕන විදිහට වීඩියෝ එක මෙන්න මේ විදිහට අප් කරගන්න. ඉතින් මෙතනදී ඕගොල්ලන්ගේ වීඩියෝ ක්ලිප් එකට අදාළව ඕගොල්ලෝ පොසිෂන් කරගත්ත ස්ක්‍රීන් එක ඕගොල්ලන්ට වැරදියට නම් පොසිෂන් වෙලා තියෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන ඉස්සරහින් තියෙන මෙන්න මේ අන්ඩු අයිකන් එක උඩ ක්ලික් කරලා ඕගොල්ලන්ට පුළුවන්කම තියෙනවා ඒක තිබ්බ තත්වයට ආපහු පොසිෂන් කීස් ටික රීසෙට් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි රීසෙට් වුණාට පස්සේ අපිට ආපහු මුල් තත්වයට අපේ නම්බර්ස් ටික චේන්ජ් වෙන්නේ. ඒ වගේම තමයි අපිට ඊළඟට පල්ලෙහායින් තියෙනවා ස්කේල් කියලා තවත් ඔප්ෂන් එකක්. ඉතින් මෙතනදී මූලික වශයෙන් මේක 100.0 කියන ස්කේල් එකේ තමයි තියෙන්නේ. ඉතින් මේකෙදි ඕගොල්ලන්ට අර විදිහටම ඕගොල්ලන්ගේ මවුස් පොයින්ට් එක මෙතන ක්ලික් කරලා එහාට මෙහාට මේ විදිහට මූව් කරගන්න පුළුවන්කම තියෙනවා වගේම මෙන්න මේ අවශ්‍ය කරන නම්බර්ස් උඩ මේ විදිහට මවුස් පොයින්ට් එක ක්ලික් කරලා මෙන්න මේ විදිහට ටයිප් කරගෙන ඕගොල්ලන්ට මෙන්න මේක එන්ටර් කරගත්තට පස්සේ අවශ්‍ය විදිහට මේකේ ස්කේල් එකත් චේන්ජ් කරගන්න පුළුවන්කම හම්බෙනවා. ඉතින් මෙතනදී ආයෙ මම මොකද්ද මේ ස්කේල් කියන එකෙන් වෙන්නේ කියලා ඕගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්න ඕනේ නැහැ කියලා මම හිතනවා. මොකද මේකෙදි ස්කේල් එක චේන්ජ් වීමක් තමයි මූලික වශයෙන් මෙන්න මේ ස්කේල් කියන ඔප්ෂන් එක හරහා සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මෙතනදී ඕගොල්ලෝ මොකක් හරි මේ ලේයර්ස් එකට යටින් තවත් ලේයර් එකක බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එකක් මොකක් හරි ඇඩ් කරලා තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එක ෆුල් ෆ්‍රේම් එකටම දාගෙන ඊළඟට තියෙන අපේ සෙකන්ඩ් වීඩියෝ ලයින් එකේ තියෙන වීඩියෝ එක ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකේ මෙන්න මේ විදිහට ස්කේල් එක අඩු කරගෙන ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ මම කලින් ගියා දුන්න පොසිෂන් කියන එකත් පාවිච්චි කරලා මේ විදිහට අවශ්‍ය විදිහට මෙන්න මේ විදිහට පොසිෂන් කරගන්න පුළුවන්කම හම්බෙනවා ඕගොල්ලන්ට කැමති විදිහකට. ඉතින් මම මේ දෙකම අර කිව්ව විදිහටම අන්ඩු කරගන්නවා ඊළඟට මගේ සෙකන්ඩ් ඔප්ෂන් එකට යන්න ඕන හින්දා. ඉතින් මට සෙකන්ඩ් ඔප්ෂන් එක විදිහට තියෙන්නේ රොටේෂන්. ඉතින් රොටේෂන් කියන්නේ එහෙම් පිටින්ම අපිට අපි සිලෙක්ට් කරගෙන තියෙන වීඩියෝ ක්ලිප් එක හරි ෆොටෝ එක හරි ටෙක්ස්ට් එක හරි ඒ මොකක් හරි අපිට පුළුවන්කම තියෙනවා රොටේෂන් යටතේ අපි සිලෙක්ට් කරගෙන තියෙන වීඩියෝ එකේ අවශ්‍ය කරන අංශක ගාන මෙන්න මේ විදිහට රොටේට් කරගෙන වෙනස් කරගන්න. ඉතින් ඕගොල්ලන්ට මෙතනදී අවශ්‍ය කරලා තියෙන්නේ රොටේෂන් එක 90 ඩිග්‍රීස් වගේ අගය කරනම් ඕගොල්ලන්ට පුළුවන්කම හම්බෙනවා අර විදිහටම කීබෝඩ් එකේ මෙතන මේ විදිහට ටයිප් කරලා එන්ටර් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට එහෙම් පිටින්ම ඒක අවශ්‍ය කරන ඩිග්‍රීස් ප්‍රමාණයට ඇඩ්ජස්ට් වෙනවා. ඉතින් ඒ විදිහට තමයි මෙන්න මෙතන රොටේෂන් එකේ වැඩේ සිද්ධ වෙන්නේ. ඉතින් මේකත් අර විදිහටම ඕගොල්ලන්ට රොටේෂන් විතරක් නෙමෙයි ඕගොල්ලන්ගේ මොකක් හරි වීඩියෝ එක රොටේෂන් එක වෙනස් කරන ගමන් ඕගොල්ලන්ට පුළුවන් මේකේ ස්කේල් එකත් මේ විදිහට ඇඩ්ජස්ට් කරගෙන පොසිෂන් එකත් මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන්කම හම්බෙනවා ඔයාලගේ වීඩියෝ ස්ක්‍රීන් එක ඇතුලේ ඔයාලට ඕන කරන විදිහට අවශ්‍ය වීඩියෝ එක පොසිෂන් කරගන්න. ඉතින් මම හිතනවා ඕගොල්ලෝ බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එකකුත් මේකට ඉන්ක්ලූඩ් කරලා වීඩියෝ එක එඩිට් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඉතාමත් වැදගත් වෙනවා මෙන්න මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකේ තියෙන මේ සම්පූර්ණ සිස්ටම් එකම. ඊට පස්සේ අපිට ඊළඟට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන ඇන්කර් පොයින්ට්ස් කියලා පොඩි ඔප්ෂන් එකක්. ඉතින් මෙන්න මේ ඇන්කර් පොයින්ට් එකක් කියලා කියන්නේ අපි පොඩ්ඩක් මෙන්න මෙතන මෝෂන් වලට ගිහින් මේ විදිහට ක්ලික් කරගත්තොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම හම්බෙනවා. මෙන්න මේ විදිහට මම පොඩ්ඩක් ස්කේල් එකත් වෙනස් කරගන්නවා. මෙන්න මේ විදිහට ඔයාලගේ වීඩියෝ ක්ලිප් එකට අදාළව පොඩි කීස් කීපයක් වගේම මෙන්න මේ විදිහට
ඔයගොල්ලන්ගේ වීඩියෝ ක්ලිප් එක මැද්දේ මෙන්න මේ විදිහේ පොඩි පොයින්ට් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ පොයින්ට් එක තමයි මේන්ලි ඇන්කර් පොයින්ට් එක කියලා කියන්නේ. ඉතින් ඇන්කර් පොයින්ට් එක සාමාන්‍යයෙන් අපිට මෙන්න මෙතන ඇන්කර් පොයින්ට් යටතේ තියෙන මෙන්න මේ නම්බර්ස් ටික ඇඩ්ජස්ට් කරගෙන මේ විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්කම හම්බෙනවා. ඒට අමතරව අපිට ඇන්කර් පොයින්ට් එක ඔයගොල්ලන්ගේ ප්‍රෝග්‍රෑම් මොනිටර් එකේ ඩිස්ප්ලේ එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට ඇන්කර් පොයින්ට් එක අයිකන් එකෙන් අල්ලලා මේ විදිහට අපිට ඕන තැනට මෙන්න මේ විදිහට ප්ලේස් කරගන්නත් පුළුවන්කම හම්බ වෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් මෙන්න මේ ඇන්කර් පොයින්ට් එකකින් සිද්ධ වෙන්නේ මෙතනදී ඕගොල්ලෝ ඉෆෙක්ට් කන්ට්‍රෝල් ඇතුලේ මේ පොසිෂන් හරි ස්කේල් හරි රොටේෂන් හරි ඒ මොන ඇඩ්ජස්ට්මන්ට් එක ඕගොල්ලෝ ඇඩ්ජස්ට් කරත් මෙතනදී ඇන්කර් පොයින්ට් එක සිලෙක්ට් කරලා තියෙන තැන ફોකස් කරලා තමයි එතන ඇඩ්ජස්ට්මන්ට් එක සිද්ධ වෙන්නේ. ඉතින් හිතන්න මම මේ ඇන්කර් පොයින්ට් එක මේ විදිහට සයිඩ් එකට අරන් එනවා මෙන්න මේ හරියට. ඉතින් මේ හරියට අරන් ඇවිල්ලා අපි පොඩ්ඩක් බලමු රොටේෂන් කියන එක පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරලා මොන විදිහටද මේක වෙනස් වෙන්නේ කියලා. ඉතින් රොටේෂන් කියන එක මම පොඩ්ඩක් මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරගත්තොත් මෙන්න මේ විදිහට තමයි ඒක වෙනස් වෙන්නේ. ඒ කියන්නේ මම අර කලින් කිව්ව විදිහටම අපේ මෙන්න මේ ඇන්කර් පොයින්ට් එක ඇඩ් වෙලා තියෙන තැනට අනුව තමයි අපේ මේ චේන්ජස් ටික සිද්ධ වෙන්නේ. ඉතින් ස්කේල් එක පොඩ්ඩක් අපි මේ විදිහට වෙනස් කරොත් ඒකත් වෙන්නේ ඒ විදිහටමයි. ඉතින් ඇන්කර් පොයින්ට් එක කියලා කියන්නේ අපි වීඩියෝ එකේ මෙන්න මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එක ඇතුලේ මොනවා හරි මූවමන්ට් එකක් සිද්ධ කරනවා නම් ඒ මූවමන්ට් එක ටාගට් කරන ප්ලේස් එක තමයි මෙන්න මේ ඇන්කර් පොයින්ට් එක කියලා කියන්නේ. ඉතින් ඇන්කර් පොයින්ට් එක වෙනස් කරගන්න තියෙන නම්බර්ස් ටික තමයි මෙන්න මේ විදිහට තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට සිරස් අතර වගේම තිරස් අතර අපිට මූලිකවම මේ තියෙන නම්බර්ස් ටික චේන්ජ් කරලා අපිට ඇන්කර් පොයින්ට් එක මේ විදිහට චේන්ජ් කරගන්න පුළුවන්කම හම්බෙනවා. ඉතින් ඊට පස්සේ අපිට ඒකට පහලින් මෙන්න මෙතන තියෙන ඔපෑසිටි කියලා මෙන්න මේ විදිහට අයිකන් තුනක්. ඉතින් මේ අයිකන් තුනේදී වෙන්නේ ප්‍රධාන වශයෙන් අපේ වීඩියෝ එකට කොහොමද මාස්ක් එකක් ඇඩ් කරගන්නේ, ඒ මාස්ක් එක කොහොමද ඇඩ්ජස්ට් කරලා අපිට ඕන විදිහට හදාගන්න වගේ දේවල් ටිකක් තියෙන්නේ. ඉතින් මම ඒක ඩීප්ලි කතා කරන්න ඕන හින්දා මම ඒක මේ වීඩියෝ එක ඇතුළේ කතා කරන්නේ නැහැ. ඒක අපි කතා කරමු මේ ප්ලේලිස්ට් එකේ ඊළඟ නෙක්ස්ට් වීඩියෝ එකකින්. ඒක හින්දා මම ඒක පොඩ්ඩක් ස්කිප් කරගන්නවා. ඉතින් ඊට පල්ලෙහායින් තියෙන මෙන්න මේ ඔපෑසිටි ගැන කතා කරන්න කලින් මම ටයිම් ලයින් එකේ මගේ වීඩියෝ 1 ලයින් එකේ තියෙන වීඩියෝ එක මම වීඩියෝ 2 ලයින් එකට අරන් එනවා. ඒ වගේම තවත් වීඩියෝ එකක් මම වීඩියෝ 1 කියන ලයින් එකට මේ විදිහට ඇඩ් කරගන්නවා. ඉතින් මම මේන්ලි මෙන්න මේ උඩ තියෙන වීඩියෝ 2 ලේයර් එකේ තියෙන වීඩියෝ එක මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. එතකොට ඔපෑසිටි යටතේ අපිට පුළුවන්කම හම්බෙනවා මෙන්න මේ විදිහට අපි සිලෙක්ට් කරගෙන තියෙන වීඩියෝ එකේ ඔපෑසිටි එක ඇඩ්ජස්ට් කරගන්න. ඉතින් ඔපෑසිටි එක ඇඩ්ජස්ට් කරගද්දී අපිට මෙන්න මේ විදිහට පුළුවන්කම හම්බෙනවා ඔපෑසිටි එක ඇඩ්ජස්ට් වෙන විදිහ බලා ගන්න. ඉතින් ඕගොල්ලෝ වීඩියෝ එඩිට් එක කරන් යද්දී මොකක් හරි ඕගොල්ලන්ගේ මොකක් හරි තැනක ඕගොල්ලන්ට ඔපෑසිටි එක අඩු කරලා ඩිස්ප්ලේ වෙන්න ඕන වීඩියෝ එකක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ඔපෑසිටි කියන ඉෆෙක්ට් එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට ඔපෑසිටි එක අඩු වැඩි කරගෙන ඒ අවශ්‍ය විදිහට වැඩේ කරගන්න. ඉතින් අපිට ඒකට පහලින් බලාගන්න හම්බෙනවා බ්ලෙන්ඩ් මොඩ් කියලා පොඩි ඩ්‍රොප් ඩවුන් අයිකන් එකකුත් එක්ක පොඩි ඉෆෙක්ට් එකක්. ඉතින් මෙන්න මේ මෙතන තියෙන සම්පූර්ණයෙන්ම බ්ලෙන්ඩ් වෙච්ච ඉෆෙක්ට් එකක්. ඉතින් මෙන්න මේ ඉෆෙක්ට් එක මෙන්න මේ විදිහට චේන්ජ් කර ඕගොල්ලන්ට ඔයාලට අවශ්‍ය කරන විදිහට අවශ්‍ය කරන මොඩ් එකට ඕගොල්ලන්ගේ වීඩියෝ එක චේන්ජ් කරගන්න පුළුවන්කම හම්බෙනවා. ඉතින් මම මේක ආපහු මෙන්න මෙතන නෝමල් විදිහටම දාගන්නවා. ඊට පස්සේ අපිට ටයිම් රෑම්පින් යටතේ ස්පීඩ් කියලා පොඩි තව ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ ඔප්ෂන් එකත් මම පොඩ්ඩකට ස්කිප් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ වීඩියෝ එකේ හරි ෆොටෝ එකේ හරි අවශ්‍ය චේන්ජස් ටික ඉෆෙක්ට් කන්ට්‍රෝල් එක හරහා බේසික්ලි කරගන්න පුළුවන්කම හම්බෙන්නේ. ඉතින් මම හිතනවා අද මම වීඩියෝ එකෙන් කතා කරමු මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් පැනල් එකේ තියෙන බේසික් කාරණා ගැන ඕගොල්ලන්ගේ ඔළුවට හොඳ අයිඩියා එකක් යන්න ඇති කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද ඉෆෙක්ට් කන්ට්‍රෝල් පැනල් එකේ අපි මේ කරපු දේවල් වලට කී ෆ්‍රේම් ඇඩ් කරලා මොන විදිහටද ඒක ඇනිමේට් වෙන විදිහට හදාගන්න කියන දේ ගැන මම ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා. ඒකින්ද ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා අනිවාර්යයෙන්ම channel එකත් එක්ක දිගටම set වෙලා ඉන්න. ඒ වගේම තමයි ඕගොල්ලන්ට පුළුවන් අද කරපු වීඩියෝ එක ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ඕගොල්ලන්ගේ අදහස ටයිප් කරන්න. ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න සහ ඕගොල්ලෝ තාමත් මගේ channel එකේ මේ ප්ලේලිස්ට් එක බැලුවේ නැත්නම් ඉක්මනටම මගේ Adobe Premiere Pro සිංහලෙන් කියන ප්ලේලිස්ට් එක මුලින් ඉඳන්ම බලන්න පටන් ගන්න. ඉතින් අදට ගෙන් එන්නම් තවත් දවසක අපේ මේ ප්ලේලිස්ට් එකේ තවත් වැදගත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.